සුබ දවසක් කියලා පිළිගන්නවා slwin 3000 YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න සියලුම දෙනා. ඉතින් මම අද අරන් ආවේ ලංකාවේ ලක්ෂ 4කට විතර ගන්න වෙන ෆෝන් එකක් නිකම්ම රුපියල් 40000කට විතර ගන්න විදිහක් ගැන කතා කරන්න. ඉතින් මේ දේ කරන්න පුළුවන්. ඔයාලා හොඳටම දන්නවා ලංකාව තුල ෆෝන් එකක ගාන වැඩි වෙන්නේ ලංකාවට ෆෝන් එකක් හරි මොන බඩුවක් හරි ගෙනුවොත් ඒ ගෙන්නපුවම වදින ටැක්ස් එක හින්දා කියලා. ඉතින් අපිට ටැක්ස් එකක් වදින්න නැතුව අපිට වටිනා බඩුවක් ගෙන්නන්න ටිකක් අමාරුයි. ඉතින් ඒ ක්‍රමයේ ගැන කතා කරන්න තමයි මම අද වීඩියෝ එක අරන් ආවේ. රයිට්, එහෙනම් අපි වීඩියෝ එකට ගිහින් බලමු මේක ගෙන්නන්නේ කොහොමද කියලා. රයිට්, එහෙනම් ඔයාලා මගේ channel එක තවම subscribe කරලා නැත්නම් channel එක subscribe කරලා bell icon එක all කරලා තියාගන්න. එතකොට මම දාන වීඩියෝ එකක් notification එක හරහා ඔයාලා ගාවටම ගෙන්න ගන්න පුළුවන්. රයිට්, එහෙනම් අපි බලමු අද වීඩියෝ එක. හරි, ඉස්සෙල්ලාම අපි බලමු මම මේකේ තෝරගත්තේ ඔයාලට ඕන ෆෝන් එකක් තෝරගන්න පුළුවන්. මම තෝරගත්තේ මේ දවස්වල ලංකාවේ මිල අධික සුපිරි ෆෝන් එකක් විදිහට කියන්න පුළුවන් Samsung Galaxy S22 Ultra 5G ෆෝන් එක. ඒ ෆෝන් එක තමයි මම බැලුවේ. මේ තියෙන ෆෝන් එකේ images. ෆෝන් එක නම් සුපිරි ෆෝන් එකක්. මේකේ මෙමරි එක 16GB, එතකොට හાર્ඩ් එක 1TB වගේ හાર્ඩ් එකක්. ඒ වගේ සුපිරි ෆෝන් එකක්. අපි බලමු මේක ලංකාවේ ප්‍රයිස් කොහොමද කියලා. ලංකාවේ ප්‍රයිස් අපි බලමු මේක ideabeam.com මේ කට්ටියගේ ඔන්ලයින් බිස්නස් එකක් තියෙන කට්ටිය. මේක දාලා තියෙනවා 3,85,000 ඉඳලා 3,94,500 වෙනකම්. හැබැයි මේක S22 Ultra 5G මේක 128GB හાર્ඩ් එකක්, ඒ වගේම 8GB RAM එකක්. අපි බලමු මීට වැඩිය මේ ෆෝන් එකේම මීට වැඩිය ෆීචර්ස් හොඳ ෆෝන් එකක් අඩුවට ගෙන්න ගන්නේ කොහොමද කියලා. රයිට්, එහෙනම් මේක අමුතු දෙයක් නෙමෙයි. කියන්නේ මේක ගෙන්නන්න වෙන්නේ aliexpress එක හරහා. aliexpress එක හරහා ගෙන්නුවට අපිට ඕනේ ටැක්ස් එක තමයි වදින්න නැති වෙන්න. රයිට්, එහෙනම් අපි aliexpress app එකට ගිහිල්ලා බලමු කොහොමද ටැක්ස් එක වදින්න නැති වෙන්න අපි මේක ගෙන්න ගන්න කියලා. රයිට්, හරි, aliexpress අපි ඕපන් කරා. ඊට පස්සේ මෙතන අපි Samsung S22 Ultra 5G original කියලා ටයිප් කරමු. ටයිප් කරපුවාම ටයිප් කරලා සර්ච් කරමු. අපි බලමු සර්ච් රිසල්ට් මොනවද කියලා. සර්ච් රිසල්ට් ටිකක් එනවා. අපි ඉස්සරවම කරගන්න ඕනේ මේක ෆිල්ටර් කරගන්න ඕනේ මේ දකුණු අත පැත්තේ කෙරවලේ උඩ තියෙන ෆිල්ටර් එකෙන්. එකක් free shipping වලට, අනිත් එක මෙතන 4 star and up කියන එක ටච් කරන්න. එතකොට අපිට හොඳ සෙලර් කෙනෙක් මෙතනින් ගන්න පුළුවන්. ඊට පස්සේ ඔකට මේක ඩන් කරන්න. ඩන් කරලා ඊට පස්සේ අපිට මෙතනින් ගැලපෙන ෆෝන් එකක් අරගෙන අපි ඒක බයි කරමු. රයිට්, මෙතන තියෙනවා 40,143ට ඒක සෝල්ට් කරලා තියෙනවා මේ ෆෝන් එකෙන් 395ක්. එතකොට 5 star සෙලර් කෙනෙක්
එකනම් හොඳයි. අපි ඒක සිලෙක්ට් කරගමු. right අපි දැන් බලමු ෆෝන් එකේ මොකද්ද තත්ත්වය කියලා. ෆෝන් එක 2000 global version 2022 new S22+Ultra ලොකු ෆෝන් එකක් 7.3 inch. මම කිව්වේ ඉස්සෙල්ලා අපි බැලුවේ ඉස්සෙල්ලා 8GB 128GB වගේ හાર્ඩ් එකක් තියෙන එකක් අපි බැලුවේ. දැන් මේකේ තියෙනවා 16GB RAM එකයි 1TB හાર્ඩ් එකකුයි. මිලිඇම්පියර් 7300 බැටරි ලයිෆ් එක. එතකොට 4G 5G දෙකම network unlock dual sim Android ෆෝන් එකක්. හරි. අපිට මේක buy කරන්න සෙලර්ගේ නම් ප්‍රශ්නයක් නැහැ. සෙලර් එයාගේ order 388ක් මෙයා order දාලා තියෙනවා. ඒ කියන්නේ ඒ වගේ කියන්නේ හොඳයි ඒ සෙලර්. එතකොට star 4 නෙමේ 5 starම මෙයාට හම්බෙලා තියෙනවා. right ඊට පස්සේ අපි බලමු අපි මේකේ color එහෙම select කරන්න ඉස්සෙල්ලා අපි බලමු මේ select එයා solve කරපු ෆෝන් වලට මොනවද ඇවිල්ලා තියෙන reviews කියලා. මෙතන 5 star reviews එකක්ම ඇවිල්ලා තියෙනවා. ඉස්සරෝම එක. ඒ කියන්නේ හොඳයි. ඊළඟට කමෙන්ට් එකක් දාලා තියෙනවා එක්කෙනෙක්. ඔව්. ඒකත් හොඳයි කියලා දාලා තියෙන්නේ. ඔයාලට බලන්න පුළුවන්. බලලා තීරණය කරගත්ත හැකි. ඒ reviews තුනම හොඳයි කියන එක තමයි දාලා තියෙන ෆෝන් එක. ඒ කියන්නේ අපිටත් බය නැතුව මේක buy කරන්න පුළුවන්. right එහෙනම් අපි මේක buy කරන්න බලමු. අපිට මෙතනින් color එක select කරගන්න පුළුවන්. කළු පාට හොඳයි කියලා මෙතනින්ද කළු පාට මම select කරනවා. ඊට පස්සේ මෙතනින් පුළුවන් අපිට 8GB 128GB ද ඕනේ. 16GB 512 ද ඕනේ. 16GB 1TB ද ඕනේ. හරි මම ඒ 1TB කියන එකම තියෙනවා. ඒක හොඳයි. right බලමු අපි shipping කොහොමද කියලා. shipping free shipping ම තමයි ලංකාවට support කරනවා කියලා මේකේ දාලා තියෙන්නේ. estimate delivery date එක දාලා තියෙනවා. අද ඉඳලා නොවැම්බර් 7 අගෝස්තුස් ඔව් ඒ කියන්නේ මාස දෙකක් විතර මේ කට්ටිය කල් අරගෙන තිනවා. ඒනොට එච්චර කල් යන්නේ නැහැ. සති දෙකක් විතර යනකොට මේ කට්ටියගේ බඩු ගෙදරටම එනවා. ඔව් ඊට පස්සේ අපිට මේක පුළුවන් දැන් buy කරන්න. ඒ buy කරන්න ඉස්සෙල්ලා අපි දෙයක් කරන්න ඕනේ. ඒක තමයි වැදගත්ම දේ. right buy කරන්න ඉස්සෙල්ලා right පොඩකින්ද buy කරන්න ඉස්සෙල්ලා අපි right අපි යන්න ඕනේ මෙතන chat box එකට. මේ chat box එක තමයි සෙලර්ගේ අපිට chat කරන්න තියෙන chat box එක. ඉතින් අපි සෙලර්ට මොනවා හරි කියන්න ඕන නම් මේ chat box එක හරහා කියන්න පුළුවන්. මේක තමයි මෙතන තියෙන වැදගත්ම දේ. මේකට අපි chat එකක් දාන්න ඕනේ. මම මේ type කරලා තියෙන්නේ. මේ ෆෝන් එක මම මිලදී ගන්නවා. හැබැයි මේක ඔයා මට එවන්න පාර්සල් කරනකොට ෆෝන් එකක් තියෙන බව පිටින් දැනුවත් කරලා තියන්න එපා කියලා. ඒ විදිහට තමයි මෙතන මේ ඉංග්‍රීසියෙන් ටයිප් කරලා තියෙන්නේ. ඔය කට්ටිය එක දාන්න මම ඒක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම් බලා ගන්න. ඔයාලට ඒක මේ අදහස එන විදිහට කොහොම හරි ටයිප් කරලා එයාට chat එකක් send කරන්න. එතකොට එයාගෙන් උත්තරයක් එනවා. අනිවාර්යෙන්ම එවනවා. මොකද සෙලර්ට ඕනේ මේ භාණ්ඩේ මේ ෆෝන් එක විකුණ ගන්න. එයාට ප්‍රශ්නයක් නැහැ මේකේ කොහොමද කියලා. ඉතින් මේ අපි මේකේ ඉල්ලීමක් කරලා තියෙන්නේ අපිට මේකේ ටැක්ස් එකක් වදින හින්දා පැකේජ් එක
ෆෝන් එකක් තියෙන විදිහට නෙමෙයි වෙන විදිහකට එවන්න කියලා. ඉතින් ඒ විදිහට මම බඩු ගෙන්නගෙන තියෙනවා කිසිම ප්‍රශ්නයක් නැහැ. ගෙදරටම එනවා. මේ ආරක්ෂාව ගැන ප්‍රශ්නයක්වත් නැහැ. ෆෝන් එකක් ඇතුලේ රිචි ෆෝම් කවර් එකක් ඇතුලේ තියෙන්නේ. ඒ හින්දා පෙට්ටියක් ඇතුලේ තියෙන්නේ. ඒ හින්දා ඒ කට්ටිය එවනකොට ඒවා එවන්න දන්නවා සෙලාලා. ඒ හින්දා ප්‍රශ්නයක් නැහැ. ඩැමේජ් එකක් වෙන්නේ නැහැ. බය නැතුව මේ විදිහට මෙසේජ් එකක් දාලා එයාගෙන් කන්ෆර්ම් එකක් අරගෙන අනිවාර්යයෙන්ම මේක බයි කරන්න. කිසි ප්‍රශ්නයක් නැහැ. ඔයාලට අඩු මුදලකට ෆෝන් එකක් ගෙදරටම ලැබෙනවා. ෂුවර් එකටම. රයිට් එහෙනම් ඔයාලා බයි කරලා මට කමෙන්ට් එකක් දාන්න. අනිවාර්යයෙන්ම ගෙන්න ගන්න. හොඳටම හොඳයි. කිසි ප්‍රශ්නයක් නැහැ. මේ කියපු ස්ටෙප් ටික ඒ විදිහටම කරන්න. අනිවාර්යයෙන්ම ෆෝන් එක බලන්න. ෆෝන් එකේ තත්ත්වය, සෙලගේ තත්ත්වය ඒවා ඔක්කොම බලලා. මොකද බොරු සෙල කෙනෙකුට අහු වුණොත් එහෙම අපරාධේ ගෙවන සල්ලි. ඒ හින්දා ඒ විදිහට බලලා අනිවාර්යයෙන්ම බයි කරගන්න. ෂුවර් එකටම ෆෝන් එක ගෙදරට එනවා. හරි එහෙනම් අදට වීඩියෝ එක මෙතනින් ඉවරයි. ආයෙත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙන බලාපොරොත්තු වෙමින් සමුගන්නම්. සුබ දවසක්.